Hello everyone. යම්කිසි දෙයක මොකක් හරි ගැටලුවක් ප්‍රශ්නයක් එහෙම නැත්නම් අවුලක් තියෙන විට අපි මෙන්න මෙහෙම සිංහලෙන් කියනවානේ මගේ ෆෝන් එකේ මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා මගේ ලැප්ටොප් එකේ මොකක් හරි අවුලක් තියෙනවා මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා අපි මෙන්න මෙහෙම අදහස් සිංහලෙන් කියනවා කොහොමද මෙවැනි අදහස් නිවැරදිව ඉංග්‍රීසියෙන් ප්‍රකාශ කරන්නේ මෙන්න මේ භාවිතය තමයි අපි එවැනි අදහස් ඉංග්‍රීසියෙන් ප්‍රකාශ කිරීම සඳහා යොදාගන්නේ. ඒ තමා there is something wrong with. There is something wrong with. හොඳට 5-6 පාරක් කට ඇරලා ශබ්ද නගා ඔබ කියවන්න. There is something wrong with. with පස්සේ අපි අදාළ දේ දානවා. උදාහරණයක් වශයෙන් මගේ ෆෝන් එකේ මොකක් හරි අවුලක් තියෙනවා. මගේ ෆෝන් එකේ මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා කොහොමද අපි මේ වාක්‍ය කියන්නේ there is something wrong with my phone there is something wrong with my phone මගේ ෆෝන් එකේ මොකක් හරි අවුලක් තියෙනවා ප්‍රශ්නයක් තියෙනවා right අපි තව වාක්‍යයක් ගමු මගේ ලැප්ටොප් එකේ මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා මොකක් හරි අවුලක් තියෙනවා දැන් ලැප් එක වැඩ කරන්නේ ඔබට තේරෙනවා මොකක් හරි ප්‍රශ්නයක් කියලා අපි එතකොට කියනවනේ නේද There is something wrong with my laptop. There is something wrong with my laptop. ඒක කටට හුරු කරගන්න. වාක්‍ය 7-8ක් ඔබම තනියෙන් හදන්න. There is something wrong with my laptop. Right. ගෙදර තියෙන washing machine එක හරියට වැඩ කරන්නේ නැත්නම් ලෙඩ දෙනවා නම් අපි කියනවානේ මේ washing machine එකේ මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා. මේ washing machine එකේ මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා. මොකක් හරි අවුලක් තියෙනවා. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? There is something wrong with this washing machine. There is something wrong with this washing machine. හොඳට මතක තියාගන්න එදිනෙදා කතනයට අවශ්‍යම වෙන භාවිතයක්. There is something wrong with this washing machine. මම මේ වේගෙන් කියන්නේ ඔබේ කන හුරු වෙනවා. එතකොට ඒ වගේම ඔබත් වේගෙන් කියන්න උනන්දු වෙනවා. හොඳයි. අපි තව උදාහරණයක් ගමු. මගේ කාර් එකේ මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා. මගේ කාර් එකේ මොකක් හරි අවුලක් තියෙනවා. දැන් ඔබ දන්නවා වාක්‍ය ඉංග්‍රීසියෙන් කියන ආකාරය. ආරම්භ කරන්නේ there is something wrong with කියලා. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? There is something wrong with my car. There is something wrong with my car. මගේ කාර් එකේ මොකක් හරි අවුලක් තියෙනවා. right? හොඳට මතක තියාගන්න. මේ සමගම ඔබට මතක් කරන්නට කැමති සතියට දින දෙකක් උගන්වන අපගේ ත්‍රිමාසික ඔන්ලයින් ඉංග්‍රීසි පාඨමාලාවේ ආරම්භක දින නොමිලේ දේශනයට ඔබට සම්බන්ධ වීම සඳහා පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ වගේම පළමු කමෙන්ට් එකෙත් අපි දාලා තියෙනවා WhatsApp group link එක. ඒ group එකට join වෙලා දෙසැම්බර් 18 සඳුදා රාත්‍රී 8ට Zoom හරහා ඔන්ලයින් කරන අපගේ ආරම්භක දින නොමිලේ දේශනයට ඔබට සම්බන්ධ වීමේ හැකියාව තියෙනවා. ඉංග්‍රීසි භාෂාව ඉතාම කෙටි කාලයකින් ඉගෙන ගන්න ආකාරය වගේම අපගේ ප්‍රැක්ටිකල් ඉංග්ලිෂ් කෝස් එක ගැන ඔබට හොඳින් දැනුවත් වන්න පුළුවන් නොමිලේ දේශනයට සම්බන්ධ වීමෙන්. හොඳයි එහෙනම් පහත තියෙන WhatsApp group එකට join වෙන්න. හොඳයි අපි තව උදාහරණයකට යමු. ඒ තමයි මගේ ඔළුවේ මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා. මගේ ඔළුවේ මොකක් හරි අවුලක් තියෙනවා. අපි එහෙමත් සිංහලෙන් කියනවානේ. කොහොමද ඔක ඉංග්‍රීසියෙන් කියන්නේ? There is something wrong with my head. There is something wrong with my head. මගේ ඔළුවේ මොකක් හරි අවුලක් තියෙනවා. අපේ alarm clock එකේ මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා. හරියට alarm එක වදින්නේ 6ට තිබ්බොත් වදින්නේ 7ට, 7ට තිබ්බොත් වදින්නේ 8ට. අපේ alarm clock එකේ මොකක් හරි අවුලක් තියෙනවා. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? There is something wrong with our alarm clock. There is something wrong with our alarm clock. හොඳින් මතක තියාගන්න එදිනෙදා ප්‍රායෝගික කතනයේදී නිවැරදිව භාවිත කරන්න there is something wrong with කියන මේ pattern එක.